හරි, ඉතින් කට්ටියට අද වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ වයිට් ජර්සි ෆ්‍රී දෙන සර්වර් එකක් ගැන. සුපිරි සුපිරි සර්වර් එකක්. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉස්සරහට කියනවා මොකද්ද මේ සර්වර් එක, කොහොමද වයිට් ජර්සි ගන්න තියෙන්නේ, ඒ හැමදේම කියනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න, මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් අපි බලමු මේ වීඩියෝ එක මොකද්ද කියලා. හරි, දැන් ඉතින් අපි ගේම් එකට ඇවිල්ලා තියෙන්නේ. මං ඉස්සරහදී කියනවා මොකද්ද මේ සර්වර් එක කියලා. අපි එතකන් බලමු මොකද්ද මේ වයිට් ජර්සි එක කොහොමද ගන්න තියෙන්නේ කියලා. ඉවෙන්ට් වල ගිහින් අපි බලමු වයිට් ජර්සි තියෙන තැනට ගිහිල්ලා. මේ තියෙන්නේ ඉතින් සුපිරි සුපිරි එකක් තමයි. අපිට බූයා මැච් 12ක් ගාවම වයිට් ජර්සි හම්බ වෙනවා. ඉතින් මේ කාඩ් වගේකුත් තියෙනවා, ස්පින් කරන්න පුළුවන්. සුපිරි සුපිරි. ඉතින් මේ සර්වර් එක තමයි ඉන්ඩෝනේසියන් සර්වර් එක. මේ තියෙන්නේ ඉතින් සුපිරියක් තමයි. වයිට් ජර්සි තියෙනවා. ඉතින් ඉන්ඩෝනේසියන් සර්වර් ඇකවුන්ට් එක හදාගන්න දන්නේ නැත්නම් මං ඊළඟ වීඩියෝ එකේ ගේනවා ඉන්ඩෝනේසියන් සර්වර් ඇකවුන්ට් එකක් හදන විදිය ගැන. එහෙනම් ඉතින් කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ තියෙන්නේ ඉතින් වයිට් ජර්සි. ඉතින් එහෙනම් වීඩියෝ එක ඉවර කරන්න තමයි හදන්නේ. හරි, ඉතින් වීඩියෝ එක ඉවර කරන්න කලින් පොඩි පොඩි දෙයක් කියන්න තියෙනවා. මගේ පළවෙනි වීඩියෝ එක කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකට පොඩි සපෝට් එකක් දෙන්න. මේ වගේ සුපිරි සුපිරි වීඩියෝ ඉදිරියට ගේනවා. ඉතින් එහෙනම් අදට අපි ගිහින් යනවා. හැමෝටම සුබ දවසක්.